නෑ. අනේ එපා. බන්දුක අයියේ. මේ අහන්නකෝ. අපි දෙන්න කපල් එකක් වගේ එකට ඉන්නකොට කපල් එකක් නේ කොහොමද? අපි දෙන්න එකට ඉන්නකොට ලස්සන නැද්ද? අපෝ නෑ අනේ. ඌරුවෙක් ඔයා. ආ බලහන්කෝ ගෙවියා. උඹේ කෑල්ල නිකන් මට කතා කරන කැත. නංගියා. ඔයා මට කතා කරද්දි පොඩ්ඩක් ගරුසරු නම්බු දීලා කතා කරන්න. මෙන්න මේ ආකාරයට හරිද? බූරු අයියා. එහෙම කතා කරන්න. හරි හරි. බූරු අයියා. ආ කියන්න. මේ ඇත්තටම කියන්න. අපි දෙන්න එකට ඉන්නකොට ලස්සන නැද්ද? පොඩ්ඩක් ඉන්න. දැන් කියන්න. ඇත්තටම මාරම ලස්සනයි ඈ. කියලා කවුරු හරි කිව්වොත් මං බූරුවෙක්. නෑ නෑ ගහන්න. අනේ මෙයාට ගහන්න..